පළවෙනි කිව්වේ නෑ ඔයාලා පළවෙනි එක හායි කියලා අයිබෝන් හැමදේනටම ඔන්න අදත් මට ඉන්විටේෂන් එකක් ආව උදේ පාන්දරම. උදේ පාන්දර කියන්නේ මේ කලින් ආපු ඉන්විටේෂන් එකක්. ඉතින් උදේ පාන්දරම එකට එන්න උනා. ඒ තමයි අලුත්ම ඩ්‍රාමා එකක් විසි එක කියලා 21 වෙනස් විදිහේ නාට්‍යයක් මම හිතන්නේ. ගොඩක් ජනප්‍රිය නන්විලි ඉන්න මේකේ. මේක තියෙන්නේ දලදාරි හොටෙල් එකේ. දැන් උදේ 9:05 වෙලාව 8:00 අපිට එන්න කිව්වේ. මුහුරත් උල්ලත් තියෙන්නේ විසි එක කියන ඩ්‍රාමා එකේ. තාම කට්ටිය එනවා. අපි ගිහින් බලමු මොකක්ද එක ගමු. අපි ඉසුරු ඉන්න ඉසුරු කියන්න බලන්න මගේ channel එක ගැන මොකද හිතන්නේ ඔයාලා? හොඳයි සුපිරි. වෙනසක් තේරුණාද? අනිවාර්යයෙන්. එනක එච්චරයි. ආරාධනා කරනවා සුනිල් ප්‍රේමරත්නයන්ට මේ පිළිබඳව ඔබට ඔහුගේ හිත තුළ ජනිත වෙච්ච කතාව මේක මොකක්ද කරන්න යන්නේ කියන දේ ගැන ඔබට කතා කරන්න. සුනිල් අපටයි ආරාධනාව. අපි අමාරුයි මේ කියන බජට් එකත් එක්ක දෙන්නාට්‍යයක් කරන්න උත්සාහ කරනවා. හැන්දෑවක් සොයනවා කාමාදරයට පාඩක්. මම හිතන්නේ පිටපත කියවන්න ඕනේ නැහැ. ඒක තමයි මේ කතාව තුළ අන්තර්ගත වෙන්නේ. හොඳ පිරිසක් එකතු වෙලා සිටිනවා. සුනිල් නිදහස් කරන සතුන්ට ආදරය කරන නිෂ්පාදකතුමෙක් ඒ කටයුතු කරන රංග සම්පත් සහෝදරයා සහ ගජනායක සහෝදරයා ඒ වගේම තමයි මුහුරත් වල කතා කරන්න එච්චර ආස නැහැ. මම ආසයි පැනල් පාඩු කතා කරන්න. ප්‍රීමියර් එකේ කතා කරන්න ආසයි. මොකද අපි මම හිතන්නේ වැඩි කරාට පස්සේ කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා. අපි මේ වෙලාවේ විකිරණා සුබවදාලට තමයි වඩා සුදුසු. මේ ශ්‍රී අපි සෑම දවස් ගානක් තිස්සේ කතා කරනවා. මේ වැඩි භාගයක්. ඇත්තම දැන් ශ්‍රී ලාංකික කලාව සෑහෙන හොඳ ලක්ෂණ තියෙනවා. ඒක මම හිතන්නේ සිනමාවට අභියෝග කරන්න පුළුවන් තැන අද ටෙලිවිෂනේ තියෙනවා. ඒකට විශාල පිරිසක් ඒ වෙනුවෙන් දායක වෙලා මේ තත්ත්වයේ ටෙලිවිෂන් කලාව උසවා තබන්න සෑහෙන දායක
කාලේ තාම පහළට තිබ්බ ජනතාව යලිත් තාම මොකදද අද වර්තමානයේ නුඹලා තියෙනවා. අද මේ සාකච්ඡා ඒ විසයන් විසතරා උසාවිය ගත්තා. ඒ වගේ විශාල කණ්ඩායම් ප්‍රමාණයක් එකතු අද ටෙලිවිෂන් තාම හොඳ කරලා ඉතින් අපිට මේ තුල ලොකු කමිෂන් එකක් වෙනවා ලොකු තරගයක් තියෙනවා වඩාත් හොඳ නිර්මාණයක් කරලා. මම මේ අභියෝගය අක්ෂියෝදනා හිතේ තියාගන්න ඕන කියලා මම උත්සාහ කරනවා. ඒ අභියෝගයට අපි කොහොමද මොන දෙන්නේ? මේ හොඳ නිර්මාණ අතරින් වඩාත් හොඳ නිර්මාණයක් කරන්නේ කොහොමද කියන එක තමයි ඒකේ ලොකුම අභියෝගය. ඉතින් මේ කණ්ඩායම මම තමයි ඒක මොන දෙන්න පුළුවන් කණ්ඩායම විශේෂයෙන්ම සුනිල් මහත්මයා චිත්‍රපටය දැක්කේ විදිහට මම අඳුරන්නේ ඒ තාමත්ම සුන්දර චරිතයක්. මම නිර්මාණයට යයි බලතරතා කීපයක් තියෙනවා. එකක් යමක් කරන්න කැපවීම කියන්නේ ටෙලි නාට්‍යයක්. දැන් මේක තවත් ටෙලි නාට්‍යයක් කියලා හිතන්නේ නැති අපි යමක් බාරගත්ත අනුන්ගේ සල්ලිත් එක්ක සෙල්ලම් කරන්නේ නැති කැපවීමෙන් වැඩ කරපු කොහොම අපූර්වට අපිව රංගනයට යොමු කරනවා. ඉතින් ඒත් එක්කම මට තියෙන ලොකුම ආඩම්බරය තමයි තෝරා බේරාගත්ත නළුනිලි පිරිසෙන් ආදරණීය දෙන්න යන ඇටි හැලෙන්න දෙනවා මිල්ක් රයිස් ගැරුපින් කන්න අපින් කන්න බෑ जी की बता दो पिक्चर में ट्रांसलेशन नहीं तरी कट्टे ये बताए अपे अला अध्यक्ष आलू निर्माण आलू कलिसा एम वाटे पटंग आदर्श मत नियम एम वाटे पटंग एला
ඔයාගේ පළවෙනි එකද? මෙයාගේ නෑ. නෑ නේ. මම හිතුවේ පළවෙනි එක. මම හිතුවේ පළවෙනි එක නේ. නෑ ඔයාගේ පළවෙනි එක. පළවෙනි එක මම බය වුණා පොඩ්ඩක් මොකද්ද මේ? පළවෙනි එක. දැන් වැඩක් නාටක මාරය. පළවෙනි එකද කියලා පළවෙනි එක කියලා මේ. ඔය දෙන්නට මේ ගැන මොනවද කියන්න තියෙන්නේ? අලුත්ම නාට්‍යයක අත්දැකීම් ඔයගලන්ට බලන්න පුළුවන් ළඟදීම. එහෙනම් අපි ගියා